Hi guys, welcome travel with my girls. ඔයගොල්ලන්ට මතක ඇති අපි කෑන්ස් ට්‍රිප් එක ඉතින් අපි වීඩියෝස් ටිකක් දැම්මා. දැන් මේ අපි කුරුන්ද විලේජ් එකට ගිය වෙලාවේ ඊට පස්සේ අපිට වෙලාව තිබ්බා මේ ට්‍රේන් එකට යන්න. ඉතින් අපි බරණු රිවර් එකේ පොඩි බෝට් සෆාරි එකක් ගියා. ඉතින් මේකේ මේ බැරොන් රිවර් එකේ ඉතින් අපිට මෙතන පැය භාගයක විතර වගේ රයිඩ් එකක්. මේකට ඉතින් අපි ඔන්ලයින් ටිකට්ස් ගත්තේ ඒකටත්. ඉතින් මේකේ ගොඩක් වෙලාවට ඉන්නවා කියන්නේ මේ ෆ්‍රෙෂ් වෝටර් ක්‍රොකොඩයිල්ස්ලා. ඉතින් මේකේ ඉන්නවලු තව මේ සෝල්ට් වෝටර් ක්‍රොකොඩයිල්ස්ලාත් ඉන්නවලු. ඉතින් ගොඩක්ම ඉන්නේ මේ ෆ්‍රෙෂ් වෝටර් ක්‍රොකොඩයිල්ස්ලාලු. ඉතින් අපි බලමු අපිට හම්බ වෙයිද කියලා. ඉතින් මෙන්න මේ අයින් වල තමයි ඉතින් මේ ඔයාලට පේන මේ අයින් වල තමයි ඉතින් ගොඩක් වෙලාවට ඉතින් ඉන්නවා කියලා කිව්වේ. ඉතින් බලමු අපිට මේ හම්බ වෙයිද කියලා. ෆ්‍රෙෂ් වෝටර් ක්‍රොකොඩයිල්ස්ලා ඉතින් ගොඩක් මිනිස්සුන්ට හාම්ෆුල් නැහැලු. ඒ වුණාට මේ බැරොන් රිවර් එකේ නම් මේ නාන්න නම් එපා කියලා තියෙනවා. මොකද ගොඩක් ෆ්‍රෙෂ් වෝටර් ක්‍රොකොඩයිල්ස්ලා ඉන්නවලු. Oh, they're so cute. Look. Look that one, look. මේ ඉතින් මේ රිවර් එකේ ඉන්නේ මේ ටර්ටල්ස්ලා ටිකක් අපිට හම්බුණා. ඉතින් සෑහෙන ටර්ටල්ස් වගයක් ඉන්නවා. තව මේකේ ඉන්නවා මේ බරමණ්ඩි ඉන්නවා. මේ මාළු ඉන්නවා. මාළු වර්ග 60ක් විතර ඉන්නවලු මේ බරණ රිවර් එකේ. අපිට මේ මාළුන්ට දාන්න කියලා කෑම වගේකුත් දුන්නා. ඉතින් අපිට ක්‍රොකොඩයිල් නම් අද හම්බුනේ නැහැ. ඉතින් අපේ මේ පොඩි වීඩියෝ එක එන්ජොයි කරා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපිව මේ අපේ කෑන්ස් අනිත් වීඩියෝස් ටිකත් ගිහින් බලන්න. Thank you very much. Bye.